Hi, I hope you all are doing well. ඉතින් අද වීඩියෝ එක අරගෙන ආවේ ඇත්තටම මේක මේකප් ව්ලොග් එකක් කිව්වොත් හරි. I'm going to do a simple makeup for my brown skin. මම සාමාන්‍යයෙන් එළියට යද්දී පොඩි simple makeup එකක් දාගෙන යනවා. ඉතින් recently I bought a package from Viana. Viana එකෙන් මම පැකේජ් එකක් ගත්තා. ඉතින් මේ පැකේජ් එකේ තියෙනවා BB cream එක, ඒ වගේම lip combo එකක්. Let's try out this today. අපි ඒක try out කරමු අද. මම ඒක පාරක් use කරා ස්කූල් එකට. I don't know if it match for me. මං දන්නේ නැහැ ඒක මට මැච් වෙනවද නැද්ද කියලා. So today I'm going to try out this with you guys, right? අපි බලමු. වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. මම I'm not good at makeup. ඉස්සෙල්ලාම කියන්න ඕනි. මම මේකප් වලට එච්චර සුපිරි කෙනෙක් නෙවෙයි but I do makeup when I go out. ඉතින් ඒ කරන පොඩි simple makeup එක මම ඔයාලට දාලා පෙන්නන්නම්. And these days my skin is not in a good condition cause you know I'm a pregnant lady, so මගේ skin එකේ පොඩි පොඩි වෙනස් වීම් වෙලා තියෙනවා. ඉතින් කමක් නෑ අපි try out කරමු. මෙන්න මේක තමා මම recently ගත්ත මේ I don't know ඔයාලට පේනවද මන්දා, right? BB cream එක Viana එකේ. මේක honey mocha or something, yeah. මට මතක නෑ. මේකේ දාලත් නෑ. මේකේ බොක්ස් එකේ තිබුණා. මං ඒක මෙතනින් දාන්නම්. right? ඉතින් මේක තමයි මං යූස් කරන Viana BB cream එක. Some noises out there. Don't care, මං කලින් කියලා තියෙනවා මගේ වීඩියෝ වල I have no noise cancellation mic. ඉතින් ඒක නිසා එක එක සද්ද ඇහෙයි ගණන් ගන්න එපා. ඊට පස්සේ හරි මේකනේ. ඊට පස්සේ මම යූස් කරන්න මම ගත්ත oh my god wait ඒක ළඟට අරන් නෑනේ. හරි අරන් ආවා. මෙන්න මේ ලිප්ස්ටික් එක. මේක Viana වල number 12 spicy mocha. මම ගොඩක් දැක්කා මේ වීඩියෝස් වල ගර්ල්ස්ලා යූස් කරනවා මේක බ්‍රවුන් ස්කින් එකට. So I'm going to try out this and this one mahogany color lip liner. ලොකු ගාණක් නෑ මට මතක. මේකේ දාලා තියෙනවා. This is just it take cost 495, and this one it take cost 1450. Right. අපි try කරලා බලමු. තව මම eyeliner එකට use, sorry, mascara එකට use කරන්නේ මේක already, I applied my eyeliner because I can't මේ, use මේ apply මේ eyeliner මේ when I do a vlog. මට මේ කැමරා එකෙන් බලලා මේ eyeliner නම් කරගන්න තේරෙන්නේ නැහැ. ඒ නිසා මම කලින්ම eyeliner එක කරගත්තා. අපි බලමු කොහොමද අපේ ඊළඟ ස්ටෙප්ස් ටික වෙන්නේ කියලා. මොනවා වෙයිද දන්නේ නෑ ළමයි. ඕකේ මේක අපි අරගෙන, මෙහෙම දාගමු. වැඩිම දාන්නෙත් නෑ. අවුව වැඩි. Right. Okay. මං අතින් තමා මේක කරගන්නේ. මට බෑ මේ මං දන්නේ නෑ මේ. වැඩිද? වැඩි නෑ. මේක හොඳට පිග්මන්ට් වෙනවා. හොඳට මේ ස්කින් එකට හොඳටම පිග්මන්ට් වෙලා මේක ගෑවෙනවා ළමයි. I'm not going to use a powder. මම powder නම් use කරන්නේ නෑ. සහ මං ළඟ powder එකක් නැත. මේ ළමයි මේක මරු. Wow. Perfect, perfect. Oh my god. මේක මරු. Right. මේක ටිකක් වෙලා යද්දි ස්කින් එකට හොඳටම ඇබ්සෝබ් වෙනවා. Right. අපි දැන් මං පවුඩර් යූස් කරන්නේ නැහැ. මේක විතරයි ඇප්ලයි කරන්නේ. ඉතින් මේ විදිහට තමා පේන්නේ. දැන් ඔයාලට පේනවනේ.. ඒක ස්කින් එකේ කලර් එකම මම බ්‍රවුන් ස්කින් නිසා මම තෝරගත්තේ මේක. ඉතින් මේ මට නම් මේක හොඳට මැච් වෙනවා. Yeah. ඒක හොඳයි මගේ ස්කින් එකට. If you have a brown skin, please try out this BB cream. මේක try out කරන්න ඔයාලට brown skin එකක් මගේ skin color එක වගේ තියෙනවා නම් මේක නියමටම මැච් වෙනවා. ඉතින් හරි. දැන් අපි යමු ඊළඟ පාර්ට් එකට. මම නම් ඔය පිළිවෙලට ඔයා කරන්නේ නැහැ. මම දැන් ලිප් ලයිනර් එක දාගන්න යන්නේ. ඉස්සෙල්ලා මං දැක්ක අර වීඩියෝ වල තියෙනවා මට ලිප් ලයිනර් එක දාගන්නත් බෑ මේ කැම් එක දිහා බලාගෙන. අනේ I'm not good at. Okay. Right. දැන් අපි යමු next step එකට. මේ ඉස්සරහා ගෙදර වහලයක් ගහනවා. ඉතින් මේ සද්ද එනවා ගණන් ගන්න එපා. Oh wow. මාරම ලස්සනයි. Wow. මාරම ලස්සන කලර් එකක් බ්‍රවුන් ස්කින් එකට නියමටම මැච් වෙනවා. නැචරල්. ඉතින් මෙන්න මෙහෙම තියෙන්නේ. මස්කාරා එක යූස් කරන්න මම මස්කාරා දාගත්තේ නෑ. ඉතින් අද මම මස්කාරා එක ඔයාලට දාලා පෙන්නන්න එපා කියලා. ඕකේ. කොහොමද මේ මේකප් කරන කට්ටිය මේකෙන් බලලා කරන්නේ? මට නම් බෑ. ඕකේ. ඕකේ. වැඩිය බෑ ඊළඟට මොන හරි වෙයි. රයිට්. ඉතින් හා බ්ලෂර් තියෙනවා. බ්ලෂ් එකට මම යූස් කරන්නේ මගේ අයි ෂැඩෝ පැලට් එකේම තියෙන අයි ෂැඩෝ එකක්. ඉතින් මේ සමහර ලිප්ස්ටික් එකත් යූස් කරනවා. මං අරගෙන එන්නම්කෝ. මේක තමයි මගේ අයි ෂැඩෝ පැලට් එක. ඉතින් මේකේ තියෙන මෙන්න මේ කලර් එක පේනවද දන්නෙත් නෑ. මෙන්න මේ කලර් එක තමයි මම මගේ මේ බ්ලෂ් එක විදිහට යූස් කරන්නේ. ඔන්න ඔය විදිහට තියාගෙන අනේ මට මේ බ්‍රෂ් යූස් කරන්න බෑ. මම මේ අතින්ම මේවා කරගන්නවා. Right. අයි ෂැඩෝ එකත් මං දාගන්නම්. ඔයාලා මෙහෙම කරන්න එපා. මේ කීයටවත් මම මේ කැම් එකෙන් බලන්න මට කරන්න බැරි නිසා ඉස්සෙල්ලාම අයිලයිනර් එක දාගත්තේ. සාමාන්‍යයෙන් අයිලයිනර් එක දාන්න කලින් තමයි මේ අයි ෂැඩෝ එහෙම අපි ඇප්ලයි කරගන්නේ ඉතින්. රයිට්. මගේ මේකප් එක නම් ඉවරයි. Almost done. මෙන්න මේ විදිහට තමයි ෆයිනල් ලුක් එක තියෙන්නේ. අය ඔයාලට පේනවා ඇති, පේනවා ඇති. ඉතින් මගේ ස්කින් එකටම මැච් වෙන විදිහට මේ BB cream එක තියෙනවා. ඒ වගේම ලිප්ස්ටික් එකත් මාරම හොඳයි. හොඳට පිග්මන්ට් වෙනවා. ඒ වගේම නැචරල් කලර් එකක් තමයි එන්නේ. ඔයාලට පේනවනේ. හොඳයිද නැද්ද කියලා පහලින් කමෙන්ට් කරගෙන යන්න. Sorry for the inconvenience I caused for you today. මේ මොකද මම මේකප් ව්ලොග්ස් කරලා මට පුරුදුත් නැහැ. කරන්න එච්චර දන්නේ නැහැ. ඉතින් ඒ වුණාට ඉතින් මට මේක කරන්න හිතුණා. මේ මට හරි ආස හිතුණා මේ BB cream එකයි මේ ලිප්ස්ටික් එකයි කොහොමද බ්‍රවුන් ස්කින් එකට යන්නේ කියලා ඔයාලට කියන්න. ඉතින් මේ තමයි මගේ ෆයිනල් අවුට්ලුක් එක. හොඳටම ස්කින් එකට මැච් වෙනවා. ගොඩක් හොඳයි. හොඳට පිග්මන්ට් වෙනවා ස්කින් එකට, හොඳට ස්කින් එකේ කලර් එකටම නැචරල් ලුක් එකක් එන්නේ. අලු පාට වෙන්නේ නැහැ. සමහර BB cream use කරාම නිකන් කහ ගතිය වැඩි, ඊට පස්සේ අලු පාට වගේ වෙනවා, නිකන් අර මේ පිටි ගාලා වගේ වෙනවා. එහෙම මුකුත් නම් නැහැ. මේ බලන්න. මේ තියෙන්නේ. මේ හොඳ වෙලාවට මේ හරිම ලයිට්නින් එක ආවා, සෙට් වුණා. මේ මෙන්න මේ විදිහට තමා මේ විදිහට තමා ෆයිනල් අවුට්ලුක් එක එන්නේ. මේ ලිප්ස්ටික් එක නම් මාරම පර්ෆෙක්ට්. BB cream එකත් එහෙමයි. රයිට්, එහෙනම් අදට ව්ලොග් එක ඉවරයි. බයි. ආයේ මේකප් ව්ලොග් එකක් කරන්නද එපාද කියලා යටින් කමෙන්ට් කරන්න. මම මේකප් ව්ලොග් කරන්න දන්නේ නෑ. ඕකේ, සෝ මේ shiny and හොඳට මාරම ලස්සනයි. ඇත්තටම මං නම් සැටිස්ෆයිඩ් මේ ප්‍රොඩක්ට්ස් දෙකත් එක්ක. දිගටම මම මේ දෙක තමයි යූස් කරන්නේ. ඕකේ,